ඔයාගේ ජීවිතෙත් ගල් පරවල ගැටිලා ඉස්සරහට ගලාගෙන යන ගඟක් වගේද? එන්නකෝ අපි බලමු. මේ ලෝකේ ඉපදෙන අපි හැමෝගෙම ජීවිතවල තියෙන්නේ ඉන්න කාලේ සතුටින් ඉන්න ඕන කියන බලාපොරොත්තුව. ඒ වෙනුවෙන් තමයි අපි හැමදේම කරන්නේ. සමහර අය හිතන්න පුළුවන් සල්ලි තියනවා නම් සතුටින් ඉන්න පුළුවන් කියලා. හැබැයි තව කෙනෙක් හිතන්න පුළුවන් ප්‍රශ්න නැත්තම් සතුටින් ඉන්න පුළුවන් කියලා. ඒත් අපේ ජීවිතේ රස බර වෙන්නේ බාධක මැදින් ඉස්සරහට යනකොට. හිතන්න ගඟක් කොච්චර ලස්සනද? ඒත් වැඩිපුර ලස්සන ගල් පර ගොඩාක් මැදින් ගලාගෙන යන මුල් වල ගැටිලා වංගු වංගු ගලන ගඟක් නේද? අපේ ජීවිතත් අන්න ඒ වගේ. හැල හැප්පීම් මැදින් ඉස්සරහට යනකොට තමයි වටිනාකම වැඩි වෙන්නේ. අපි හැමෝටම ප්‍රශ්න තියෙනවා. හැබැයි ඒ හැම ප්‍රශ්නයකටම අපිට උත්තර තියෙනවා. මුලින්ම ඔයා ඔයාගේ ජීවිතේ හැමදේම බෙදා ගන්න පුළුවන් හොඳ පාට්නර් කෙනෙක් හොයාගන්න. මං කියන්නේ ආදරවන්තයෙක් ගැනම නම් නෙවෙයි. මොකද ඔයාගේ ළඟ විසඳුම් නැති ප්‍රශ්නවලට ඔයාගේ පාට්නර් ළඟ විසඳුමක් තියෙන්න පුළුවන්. අපේ ජීවිතවලට හොඳ සවන් දෙන්නෙක් අත්‍යවශ්‍යම වෙනවා. උදාහරණයකට ගන්නකෝ ඔයාලගේ ගෙදර ඉන්න සුරතලා. කතා කරගන්න බැරි වුණාට එයාට කොච්චර ප්‍රශ්න ඇතිද? සත්තුන්ට වඩා මිනිස්සුන්ට ගොඩක් හිතන්න පුළුවන්. අන්න ඒකයි සත්තුන්ගේ මිනිස්සුන්ගේ අතර තියෙන වෙනස. ජීවිතේට එන ප්‍රශ්න වලට ගඟක් වගේ නොබියව මුහුණ දෙන්න. අභියෝග වලට මුහුණ දෙන්න. ආත්ම විශ්වාසය ගොඩනගා ගන්න. අන්න එතකොට ඔයාගේ ජීවිතෙත් වටිනාකම අතින් ඉහළම තැනක් ගනී. තවත් මේ වගේ වටිනා වීඩියෝ බලන්න දැන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න.